සුබ උදෑසනක් ඔයගොල්ලෝ සියලු දෙනාටම. අද අපි බලන්න යන්නේ මේ පියුරෙට් ෆිල්ටර් එකක දැන් ඒකේ කාලය අවසන් වුණාම අපි ඒකේ තියෙන ෆිල්ටර් එක ඔක්කොම මාරු කරලා සුද්ධ කරලා ආය හදා ගන්න ඕනේ. මේ ඒ වගේ වැඩක් කරන්න තමයි අද අපි බලන්නේ. දැන් මේ තියෙන්නේ ඒ අපි මිලදී ගත්තු ඒ රීප්ලේස්මන්ට් කිට් එකක්. මේ කාබන් ෆිල්ටර් එකයි උපදෙස් පත්‍රිකාව ස්ටිකර් එකක් මේ අර කවරින් තියෙන ජර්ම් කිල් කිට් එක ඊළඟට මේකේ පොලිෂර් එක මේකත් ෆිල්ටර් එකක් තමයි මේක පොලිෂර් එක කියලා තමයි ඒගොල්ලෝ පොතේ තියෙන්නේ මේ ටික තමයි තියෙන්නේ අපි දැන් හිමින් බලමු කොහොමද මේවා අයි කරගන්නේ කියලා දැන් මේ තියෙන්නේ මෙන්න මේ ෆිල්ටර් එකේ තමයි අපි මේ කොටස් ටික මාරු කරන්න හදන්නේ මේක දැන් දැනට බැලුවොත් පෙනේ අරක ජර්ම් කිල් ලයිෆ් එක ඉවර වෙලා ඒක රතු වෙලා තියෙනවා කියන්නේ මේක ඔක්කොම ඉවර වෙලා වතුර එන්නේ නැහැ වතුර අඩිය පොඩ්ඩක් තියෙන වතුර ඉවරලා තියෙන අපි දැන් මේකේ මේ තියෙන ඔක්කොම වතුර ටික එහෙම අයින් කරගෙන මේ කෑලි ටික ගලව ගන්න ඕනේ දැන් මේකේ මේ වතුර එහෙම අයින් කරනකොට හරි පිරිසිදු ඒවා කරගන්න ඕනේ මොකද මේ ඔක්කොම ආය ක්ලීන් කරලා සුද්ධ කරගන්න ඕනේ මේ කෑලි මෙන්න මේ කෑල්ලක් අපිට මේ කිට් එකේදී ලැබෙන්නේ නැහැ මේ උඩම තියෙන මුලින්ම තියෙන ෆිල්ටර් එක මේ කෑල්ලක් අපිට ලැබෙන්නේ නැහැ දැන් මේක අපි ක්ලීන් කරගන්න ඕනේ මෙන්න මේ කෑල්ල අපිට ලැබිලා තිනවා ඒවා තියෙනවා ඊළඟට මේවා එකින් එකට ගලවලා සුද්ධ කරගන්න ඕනේ දැන් ඔයාලට බැලුවොත් පෙනේ මේක තුන පොඩි මඩ පාරවල් එහෙම තියෙනවා වතුර වල ෆිල්ටර් වෙච්ච ඒවා ඒ ඔක්කොම අපි ටික ටික අයින් කරලා සුද්ධ කරගන්න දැන් මම මේ මෙතන මගේ මේ පොළොව එහෙම හොඳට පිරිසිදු කරපු තැනක තමයි මම මේක කරන්නේ. මොකද නැත්තම් මේ වෙනත් මේ ද්‍රව්‍ය එකතු වෙන්න පුළුවන්. වලට බැලුවොත් මේ කුඹි වගේක් එහෙම ඉන්නවා පාවෙ මෙන්න මේකේ වතුරේ. ඒ කොම අපි ඉවත් කළා මේවා සුද්ධ කරගන්න. මොකද මේ හැම ස්ටේජ් එකෙම වතුර එකතු වෙලා තියෙනවා. මේකෙත් තියෙනවා. මේ තියෙන්නේ පොලිෂර් එක. ඒක අපිට ලැබිලා තියෙනවා. ඒකයි මෙන්න මේ කොටසයි මෙන්න මේ කොටස මාරු කරගන්න තියෙනවා. ඊළඟට මෙන්න මේ කොටස ඒක මෙන්න මෙතන තියෙන්නේ. ඒකට අපි මෙන්න මේම මේ උඩ තියෙන කවරේ මෙන්න මේ කොටස ප්‍රෙස් කරලා මේ සුදු පාට පේන කෑල්ල ප්‍රෙස් කරාම ඒ කෑල්ල ගැලවිලා එනවා. එතකොට ඒ කෑල්ල ගලව ගත්තාම අපිට මෙන්න මේක ගලව ගන්න පුළුවන්. මේ තියෙන අපේ දැන් ගලවගත්ත කොටස මේ තියෙන අලුත් එක මේ කොටස් අපි දැන් මේ ඉස්සෙල්ලා මේ සියල්ලම ඉතින් ගලවලා එකින් එකට සෝදලා අපි මේ කොටස් අයි කරගමු. අපි දැන් මේ සියල්ලම මේ හොඳින් සෝදගමු. මෙතන තියෙන මේක කොටස මේක ගලවලා අපිට ගත හැකියි. දැන් එතකොට ඒක ගැලෙව්වට පස්සේ මේ කොටස එහෙම උඩට එනවා. එතකොට මේ කොටස වෙන් වුණා. දැන් මේ කොටස තියෙනවා. දැන් මෙතන තමයි මේ පොලිෂර් එක තියෙන්නේ. ඒක ගලවලා ගන්නයි තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ කොටස ගලවන්න මේකේ තියෙනවා මේ ගහලා තියෙනවා. පැත්තේ රිමූව් කියලා ගහලා තියෙනවා. අර පැත්තේ ෆිට කියලා ගහලා තියෙනවා. අපි රිමූව් කියන පැත්තට මේක කරකවලා ඒකට තදින් කරකවන්න ඕන එකක්. කරකවලා ගලව ගන්න ඕන. මේක ගත්තට පස්සේ දැන් ඊට පස්සේ මේ කැල්ල මෙහෙම ඉස්සලා ආවා. දැන් ඊට පස්සේ මේකේ මේ උඩ තියෙන මේ යන්නේ ගලවලා අපිට පුළුවන් මේක ගලවලා මේ කැල්ල ගන්න. මේ තියෙන අර පොලිෂර් එක
මේක වොෂර් එකක් එහෙම තියෙනවා. මේ වොෂර් එක සමහර විට අලුත් එකේ මේකක් නැද්ද දන්නේ නැහැ. හින්දා දැනටත් මේක පොඩ්ඩක් තියාගමු. මේ කොටස් ඔක්කොම හොද ගන්න ඕනේ. මේකෙත් වතුර තියෙනවා. දැන් අපිට ඒ ටික හොද ගන්නවා මේ වතුර එහෙම අයින් කරලා. මේකෙත් අපි මේ කෑල්ල ගලවලා මෙහෙම කරකොල ගලවපුවම දැන් මේකේ වතුර ටික යනවා. කරකොල ගලවලා අපිට මාරු කරගන්න පුළුවන්. මේක අපි ගලවලා සම්පූර්ණ වතුරෙන් හොද ගන්න ඕනේ. වතුර මේ පැත්තෙන් අනිත් පැත්තට යවුවනම් පිරිසිදු කරගන්න පුළුවන් මේ කොටස. මෙන්න මේ කොටස් ඔක්කොම සම්පූර්ණ ජලයෙන් හොඳින් පිරිසිදු කරගන්න වෙනවා මේ කොටස් ටික. දැන් මේ සියලුම කොටස් අපි හොඳින් ජලයෙන් සෝදගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේ කොටස් ටික ආපහු සවි කරගන්න තමයි. අපි දැන් එකින් එකව සවි කරගමු. දැන් මේ අපි අලුතින් ගෙනාවු මේ සෙට් එකේ මේ තිබුණ මෙන්න මේ කෑලි දෙක මම එළියට ගත්තා. මේ උඩම එකට එන කෑල්ලයි මේ යට මේකට එන කෑල්ලයි. මේ දෙක පොඩ්ඩක් දැන් මේ පැකට් වල බලුවමත් පේනවා මේ කාබන් කුඩු කුඩු වගේ තියෙන. ඒ හින්දා මේක කෙලින්ම හයි කරන්නේ නැතුව මේකට මම හිතන පොඩ්ඩක් මේක ජලයෙන් හොඳින් පොඩ්ඩක් සෝදගෙන හයි කරොත් හොඳයි කියලා. ඒ හින්දා මේක දැන් ජලයෙන් සෝදගමු මේ කොටස් දෙක. දැන් මුලින්ම අපි මෙතෙන් දෙන මේ කොටස හයි කරලිමු. ඒ කියන්නේ මේක මෙහෙම මේක හයි කරලා කොහොම යටට එන්නේ. එතකොට දැන් මේකේ මෙන්න මේ වොෂර් දෙකක් දෙපැත්තෙන් තිබුණා. අපිට මේ කිට් එකේ ඒ වොෂර් අලුතින් ලැබිලා නැහැ. ඉතින් මේ අපිට මේ පරණ වොෂර් දෙක තමයි පාවිච්චි කරන්න තියෙන හින්දා මේවා ගැන පරිස්සම් වෙන්න. මේවා නැති කරගන්න එපා. නැති වුණොත් වතුර ලීක් කරන්න පුළුවන් හින්දා දැන් මේ යට තිබිච්ච වොෂර් එක නම් මේ විදිහටම දැන් තියෙනවා. මේක මෙහෙම එන්නේ අනික් අතට. එතකොට දැන් මේ අලුත් කොටස බලුවහම ඒකේ දෙපැත්තම මේ එක විදිහක් තමයි තියෙන්නේ. එහෙම දෙපැත්තේ වෙනසක් මට එච්චර දකින්න නැහැ. ඒ හින්දා මේක උඩ යට කොයි අතට හයි කරත් ප්‍රශ්නයක් නැති වගේ තමයි පේන්නේ. ඒ නිසා අපි මේක මෙහෙම සවි කරගමු. මේකේ දැන් මේ සීරියල් නම්බර් එකක් තියෙනවා. මේක පැත්තක සීරියල් නම්බර් එකක් වගේ එකක්. ඒ හින්දා මම ඒක යටට හයි කරගන්න තමයි කල්පනා කරේ. මොකද මේ පැත්තේ මේක පියුරිට් කියලා ගහලා හැම තියෙන හින්දා මට හිතුණා මේ පැත්ත අපිට පේන අතකට දාගත්තාම හරි කියලා. දැන් මෙහෙම යට තියෙන සීල් එක තියෙද්දි මම දැන් යට මේක එක මෙහෙම සීල් එකක් තියෙනවා. ඒක තීදි දාගත්තා. ඊළඟට මේකට උඩිනුත් මෙහෙම තිබ්බා සීල් එකක්. මේකත් අපිට මේ කිට් එකේ හම්බෙලා නැති නිසා මේ තියෙන එකම තමයි දාන්නේ. දැන් මේ තියෙන එක මෙහෙම දාලා මේක දාලා මේකට උඩින් මෙන්න මේ වගේ පොඩි නට් එකක් වගේ හයි වෙන ප්ලාස්ටික් කෑල්ලක් තියෙන. ඒක මෙහෙම අපි කරකව ගන්නවා. මේක හොඳින් මෙහෙම තද කරලා හිර කරගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ උඩ කොටසට එන මෙන්න මේ කොටස මේකත් මම සාමාන්‍යයෙන් ජලයෙන් සෝදගත්තා. මේකේ මේ උඩ කොටස මේක නම් යටින් මොකුත් නට් එකක් වගේ මොකුත් කෑල්ලක් හයි වෙන්නේ නැහැ. මේක නිකම්ම මෙහෙම පහළට බහැලා මේක මෙහෙම කැරකුවාම මේක ගිහිල්ලා මෙහෙම හොඳින් සවි වෙනවා. හොඳට කරකලා හිර කරගන්න තමයි තියෙන්නේ. මේකත් ඒ වගේ හිර කරගන්න ඕනේ. හිර කරගෙන අනිත් පැත්ත හරවලා හයි කරන්නයි තියෙන්නේ. දැන් මේක අපි මෙහෙම දැන් සම්බන්ධ කරගත්ත එක මෙහෙම දාලා මේකේ ගහලා තියෙනවා මෙහෙම විට් කියලා එක පැත්තක් ගහලා තිනවා. අපිට තියෙන්නේ ඒකේ පැත්තට අරකලා හිර කරගන්න තමයි. මේක ත්‍රෙඩ් එකක් වගේ තියෙන ත්‍රෙඩ් පන්න ගන්න එපා. මොකද මේ ප්ලාස්ටික් කෑන් නිසා කැඩෙන්නත් පුළුවන්. නිසා එතනම පරිස්සමෙන් මේ කොටස නම් පරිස්සමෙන් හයි කරගන්න වෙනවා. දාලා හිර කරලා මේ කෑල්ල දාලා දැන් අපි මේ යන්නේ මේක ෆිට වෙන එක අතකට ඒ අතට සම්බන්ධ කරගන්න ඕනේ. මේ බේර වෙනවා. මෙතෙන් මේ කට්වල දෙක ගාන්ට මෙන්න මේ වගේ මේ පොඩි පොඩි කෑලි හැම මේවා ගැලවෙනවා.
මේව නැති කරගන්න එපා. මොකද මේව මේ කිට් එකේ ලැබෙන්නේ නැහැ. මේ පොඩි කෑලි මේව නැතුණු එහෙට මෙහෙට කූඹි යන්න, සත්තු යන්න, වතුර එහෙට මෙහෙට වෙන්න පොඩි ප්‍රශ්න වෙන්න පුළුවන්. මේ සියලුම මේකේ තියෙන මේ පොඩි කෑලි පවා මේ වැඩේට අත්‍යවශ්‍යතාව දේවල් තමයි තියෙන්නේ. මෙතන සීල් එකක් තියෙනවා. මෙතන පොඩි තීරුවක් වගේ එකක් තියෙනවා. ඒ ඔක්කොම කෑලි පරිස්සම් කරගන්න ඕනේ මේ වැඩේ කරද්දී. මේකට පස්සේ දැන් ඊළඟට එන්න තියෙන මෙන්න මේ කොටස මේ GM kill processor එක සම්බන්ධ වෙන කෑල්ලයි මේ කොටස තමයි. මේක බොහොම පරිස්සමෙන් මෙන්න මේ තියෙන කට්ටවල මේ මෙතෙන් ගානට මේ බටේ මේ කට්ටේ වැටෙනවා. එතකොට ඒව පොඩ්ඩක් හොඳින් පරිස්සමෙන් බලාගෙන ඒව හැම වෙන්නේ නැති වෙන්න හිමිසරේ එතන බලාගෙන විශේෂයෙන්ම මේ මෙතන මේ එතන ස්ථානේ බලාගෙන ඒක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි මේ අවසාන මේ උඩ කොටස අපි සම්බන්ධ කරගත්ත මෙන්න මේ කොටස. ඒකෙත් මෙන්න මෙහෙම ගිහිල්ලා හිමිසරේ මෙහෙම මේකට මෙහෙම සම්බන්ධ වෙනවා. මේ ගානට ෆිට වෙන්න ඕනේ. ෆිට වෙනවද කියලා හොඳින් බලන්න. හැම පැත්තම හොඳට එහෙම තීරු හිටින්න නැති වෙන්න හොඳට මේක ෆිට වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට දැන් අවසානයේට ඉතුරුලා තියෙන මෙන්න මේ කොටස සවි කරගන්න මේ ජර්ම් කිල් ෆිල්ටර් එක කියන එක. ඒක සවි කරගන්න මේකේ මෙහි කට්ට දෙකක් තියෙනවා. මේක මෙහෙම මේ කෑලි උඩ අතට තියෙන තම සම්බන්ධ කරගන්න මෙහෙම. මේකේ තියෙන රබර් පොඩි තියෙනවා වොෂර් දෙකක් එහෙම තියෙනවා මේකේ මේ වෝටර් ටයිට් වෙන්න සීල් වෙන්න හොඳට. ඒ කොටස් දෙක බලාගෙන එම් තියලා මේක හොඳින් තද කරලා සවි කරගන්න තමයි තියෙන්නේ. ඒක ටිකක් තදට තියෙන්නේ. තදට යනවා හින්දා ටිකක් තද කරලා දාන්න වෙනවා. අවසානයේට මෙන්න මේ කවර් කෑල්ල මේකේ මේ පොඩි ග්ලාස් එක වගේ තියෙනවා පේන්න. මේකේ මේ ක්ලෝරින් ටික අවසන් වුණාම ඒ අපිට රතු පාටට ප්ලාස්ටික් කෑල්ලක් කියලා බෙල්ලුම් කරනවා. ඒක මේ විදිහට ඉස්සලා මෙහෙම වම් පැත්තෙන් දාලා එහෙම පද කරාම මෙන්න මේ ලොක් එකෙන් මේක ලොක් වෙනවා. දැන් ඒක හරියි. ඊළඟට අපිට මේකේ අවසාන වශයෙන් තියෙන මෙන්න මේ කෑල්ල සම්බන්ධ කරගෙන ඊට පස්සේ අපි මෙන්න මේක හොදලා ගත්තා හොඳට. මොකද මේකක් අපිට හම්බෙන්නේ නැහැ. මේකක් අපිට ඇත්තටම මේ කිට් එකේ තියෙන ලොකුම අඩුපාඩුව තමයි මම දකින්නේ මේ කෑල්ලක් අපිට හම්බෙන්නේ නැතිකම. මොකද මේක දැන් ඇත්තටම පේනවා ඇති මේක අවුරුදු දැන් 3ක් විතර පාවිච්චි කරපු ෆිල්ටර් එකක්. මේක ඇත්තටම මේ ටික මේකේ තියෙන මඩ වගේ වැවිලා මේක දැන් ක්ලොග් වෙලා තියෙන්නේ ගොඩක්. කොච්චර සේදුවත් මේකේ මේ හරි අමාරුයි මේ සම්පූර්ණයෙන්ම ක්ලීන් කරගන්න හින්දා මේ කිට් එකේ මේකත් තිබුණොත් ඇත්තටම බොහොම හොඳයි. මේක නැති හින්දා ඉතින් මේක අපි දැන් පුළුවන් තරම් ක්ලීන් කරගෙන තියෙන්නේ. ඒ විදිහට අපි ක්ලීන් කරලා මේක මෙහෙම උඩින් දාලා මේක දකුණට කරපුවම ඒක සවි කරගන්න පුළුවන්. ඊළඟට මේ මූඩිය තියලා කරක ගන්නයි තියෙන්නේ. එතකොට දැන් මේ අපේ මේ මෙන්න මේ පරණ කොටස් ටික සවි කරලා මෙහෙම වැඩේ අවසන් කරගෙන තියෙනවා. ඉතින් මේක මේ සවි කරද්දී බොහොම පරිස්සම් වෙන්න ඕන. අර මේකත් එක්ක අර හම්බෙන වොෂර් එහෙම ලැබෙන්නේ නැහැ. රබර් වොෂර් එහෙම ඒව පරිස්සම් කරගෙන ඒ ටික කෑලි ටික බොහොම ප්‍රවේශමෙන් තියාගෙන ගලෝපෙදිය මතක තියාගෙන සවි කරන එකයි. එහෙනම් ඔයගොල්ලෝ අද යමක් ඉගෙන ගත්තා කියලා හිතනවා. බොහොම ස්තුතියි බලපු සෑමෝටම.